හොඳයි අපි අද දවසේ අපේ දේවමෙහි ආරම්භ කරන්නට යනවා. ස්වාමීන් වහන්සේගේ කරුණාව තුළ කොයිතරම්නම් බාධක තිබුණත් කොයිතරම්නම් දුරස් කිරීම සිදු වුණා. මේ සියල්ල මැද දෙවි පියාණන් වහන්සේට ස්තුති කරන්නට ලැබීම, උන්වහන්සේගේ පාමුල එකමුතු වෙන්න ලැබීම, ඒ සියල්ල ගැන අපි දෙවි ස්වාමීන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම අද දවසේ මම ආරාධනා කරා පියුමාන පෙරේරා සහෝදරයාට දේව වචනේ බෙදා ගන්නට. එතුමාම ඉතාමත් ආදරයෙන් අද මේ වචනේ බෙදා ගැනීමට කැමැත්ත ප්‍රකාශ කළා. අද අපිත් එක්ක මේ වෙනකොට සම්බන්ධ වෙලා ඉන්න ස්වාමින් වහන්සේට ස්තුති වේවා. අද මේ සියලු බාධක මැද අපිට වහන්සේ පාමුලින්ට ලැබීමට විශේෂයෙන් අපි දන්නවා අපි වෙනදට හම්බ වෙන්නේ මට බුද්ධලට යන්න හම්බ වෙන්නේ සමහරවිට මාස 2කට විතර සැරයක්, සමහරවිට මයියාගනේට මාස 3-4කට සැරයක්. නමුත් අපිට මේ හැම දවසකම අපිට පුළුවන්කම ලැබෙනවා ඔබ මුණ ගැසෙන්න බයිබල් අධ්‍යයන, යාඥා කාල, තරුණ හමු මේ සියල්ලට. ඉතින් අපිව වෙන් කරන්න තියෙන හැම දෙයක් මැද්දේ ස්වාමීන් වහන්සේ බලවත් දෙයක් කරමින් ඉන්නවා. ඒ නිසා දෙවි ස්වාමීන් වහන්සේට ස්තුති කරමු, ප්‍රශංසා කරමු. අපි සියල්ල බාර කරලා යාඥා කරමු. ජීවමාන දෙවි ස්වාමීනි, අපි ඔබ වහන්සේට ස්තුති කරනවා, ප්‍රශංසා කරනවා ස්වාමීනි. පියාණන් මේ ලස්සන දවස, ලස්සන උදේ නිසා අපි ඔබ වහන්සේට ස්තුති කියනවා. පියාණන් දවසින් දවස ඔබ වහන්සේගේ කරුණාවන් අලුත් කරමින් ඔබ වහන්සේ අපව ගෙනියන නිසා අපි ඔබ වහන්සේට ස්තුති කියනවා දෙවි ස්වාමීනි. පියාණන් ඔබ වහන්සේ පාමුල ඔබ වහන්සේ වෙත අපගේ ඇසුසවංචාවේ දැන් නගත් ස්වාමීනි ඔබ වහන්සේ අපට ආශිර්වාද කරන්න. හල්ලෙලූයා. ස්තුති වේවා ස්වාමීනි, ප්‍රශංසා වේවා. ප්‍රමාදනීය දවසේ ඔබ ඉදිරියේ ඔබට ගායනා කරන්න තියෙන ගීතිකාවන් ඔබ තිරවල ලිස්ට් වෙනවා. මේ ගීතිකාවන් ඔබට බලන්න පුළුවන් දිනේ ඒ බලාගෙන අද දවසේ ස්වාමීන් වහන්සේ ආමුල රැස්විලාන් වහන්සේ ප්‍රශංසා කරමු. අපි වහන්සේට අපි දැන් නගන ගායනා කරමින් දෙවි ඥානී ඔබව නම දෙවි දෙවි
වහන්සේ අපේ දෙවියන් වහන්සේ නිසා අපේ ස්වාමීන් වහන්සේ නිසා අපේ වහන්සේ සුද්ධ කරනවා. යන්නේ අපේ ජීවිතේ මංගුලා වෙලා විවිධ තැන්වල ඇවිදින්න ඉන්නකොට ඔබ වහන්සේ අපව ඉදිරියට ගෙනාවා වූ සොයාගෙන රැවට එකතු කරගත්තා වූ දෙවියන් වහන්සේ ස්වාමීනි. යන්නේ මේ උදෑසන ඔබ වහන්සේව නමස්කාර කරන්නට ඉක්රසන අපි හැමදෙනාම. යන්නේ ඔබ වහන්සේගේ පාවල ඉන්නවා වගේ කියන්නේ. හාලෙලූයා. ප්‍රශංසා වේවා ස්වාමීනි. ස්තුති වේවා ඔබ වහන්සේට. හාලෙලූයා. වහන්සේ පාවල උන්වහන්සේව නමස්කාර කරන්නට රැස්වන අපි හැමදෙනා පළමු කොට උන්වහන්සේ ඉදිරිපිට හිට ගන්නට බැරි අප තුළ ඇති දුර්වලකම් අපි සිහිගත් කරමු. අප කළ වැරදි දැන කළ වැරදි නොදැන කළ වැරදි අපි සිහි කරමු. දේව වචනේ කියන අපරාධයට කමාවක් පාපයට වැස්සුණා දැමුව තැනැත්තිය ආශිර්වාද ලද්දේ කියලා. ස්වාමීන් වහන්සේ යමෙකුගේ ගණන්ට අයුතුකම් නොදවන සේක්ද යමෙකුගේ සිතේ වාංඡාවක් නැත්තේද ඒ මනුෂ්‍ය ආශිර්වාද ලද්දේ කියලා. ආමේන්. හalleluya. ස්වාමීන් වහන්සේ ඉදිරිපිට වරදකාරී හැඟීම් වලින් නිදහස් වෙන්න අපි උන්වහන්සේගේ කරුණාව ආයතන ප්‍රේමවත් දෙන්නේ. නිශ්ශබ්දව සිටි කල දවස මුළුල්ලේ හඬා මොර ගැසීමෙන් මගේ ඇඟට ෂය විය. ප්‍රේමවත්නි අපි නිශ්ශබ්දව සිටිනකොට අප තුළ පාපයක් නැතේ සිතමින් අපි නිශ්චල වෙන කල අප තුළ මොර ගහන්න වුන් වහන්සේගේ ඔය ආත්මේ මොර ගහන්න පටන් ගන්නවා. ඒ බර අපිට දැනෙන්න පටන් ගන්නවා. දිවා රාත්‍රී දෙකෙන් ඔබගේ හස්තය මාකට බරමයි. උන්වහන්සේගේ වචනේ ගීතාවලියේ 32 වන ගීතේ කියනවා. එබැවින් අපි අපරාධයට කමාව ලබමු. පාපයෙන් නිදහස් වෙමු. මාගේ පාපය ඔබට ප්‍රකාශ කෙරෙමි. මාගේ අයුතුකම නොසැලවීමි. මාගේ වරද ස්වාමීන්ට කියා දෙන්නෙමි. ඔබද මාගේ පාපය අයුතුකම කමාගෙන සේකයි දේව වචනේ කියනවා ප්‍රේමවත්නි. එබැවින් අපි කියමු වහන්සේට අපේ සියලු වරදි සියලු පාපයන් අපි වහන්සේ ඉදිරියට කියමින් මතක් කරමු අපි මංගුලාව සිටි අය බව. Mangulav sitiya manantare Devpiyavano dena bhavare Yesu tum karunavin soyamina vapremai Yedharamavaginawa vanantare ජීවත් වෙන්න කියලා නොදැන හිටියා. අමතුන් වහන්සේ කුරුසියේ වහන්සේගේ ජීවිතය ඔබ වෙනුවෙන් මා වෙනුවෙන් පූජා කරමින් වහන්සේ අපේ ජීවිතය දෙන්න වහන්සේ වහන්සේගේ හස්තය ඒ බරමට දැනෙනවා ස්වාමීනි. එබැවින් මේ බරින් නිදහස් වෙලා ස්වාමීනි පාපය
වෙලා ඔබ වහන්සේ තුළ සදා කාල ජීවනයට ඇතුළු වීමට අපේ ජීවිත සූදානම් කරගන්න. ඔබ වහන්සේ මාට ආශිර්වාද කරන්න ස්වාමී. කිසි වටිනාකමක් නැති කුණු වගේ මා වහන්සේ ඔස්සෝමි මහත් ඉහළ ස්ථානයක තැබුණ නිසාද විශ්වාසය ඔබ වහන්සේට ප්‍රශංසා වේවා ස්තුති වේවා ප්‍රශංසා වේවා හalleluya හalleluya ආමෙන් ආමෙන් වහන්සේගේ ශුද්ධ නාමයට ප්‍රශංසා කරමු අපි උන්වහන්සේ ආමුල ප්‍රීති වේවා මම දේව වචනේ කියනවා ස්වාමීන් ප්‍රශංසා කරා ස්වාමීන්ගේ නාමයට ප්‍රශංසා කරා ස්වාමීන්ගේ මෙහෙකරුවනි ස්වාමීන්ගේ ගෘහේ අපේ දෙවියන් වහන්සේගේ ගෘහ මල්වල සිටින්නේ උන්වහන්සේට ප්‍රශංසා කරා. විදාල 136 කියනවා ස්වාමීන්ට ප්‍රශංසා කරා මක්නිසාද උන්වහන්සේ ඥාපකය උන්වහන්සේගේ කරුණාව සදාකාල පවත්නේ. දෙවිවරුන්ගේ දෙවියන්ට ස්තුති වේවා. මක්නිසාද උන්වහන්සේගේ කරුණාව සදාකාල පවත්නේ. ස්වාමීන්ගේ ස්වාමීන්ට ස්තුති කරා.
මක්නිසාද වහන්සේගේ කරුණාව සදාකාල පවත්නේය. මහත් ආශ්චර්යයන් කරන එකම තැනෙන් වහන්සේට ස්තුති කරාව. මක්නිසාද වහන්සේගේ කරුණාව සදාකාල පවත්නේය. ආමේන්. ආමේන්. වහන්සේ මහත් ආශ්චර්යයන් කරන දෙවියන් වහන්සේ. හලෙලුයා. අපි සියලු දෙනා ඔබ ඉන්න තැන්වල නැගිටලා ස්වාමීන් වහන්සේලා ආත්මසන්නේලා ගායනා කරමු. මාසතුයේ රසසුන් ගායනා දේවාවියස සේනක සමග ඊළාවේ 125 කියනවා ස්වාමීන්ගේ ගෘහේ අපේ ස්වාමීන් වහන්සේගේ ගෘහ මළුවල සිටින්නේ. ඔබේ නිවස උන්වහන්සේගේ ගෘහ මළුවයි. උන්වහන්සේ ඔබ රැස්වෙන ස්ථානයේ වැඩ සිටිනා උදැන වහන්සේ එබැවින් අපි උන්වහන්සේට ස්තුති කරමු. ප්‍රශංසා කරමු. මේක දාපොල සල්ලිලා ගායනා කරමු. හalleluya. Saturday, Pastor Gayanda, over obvious, Saturday, pretty winter, that was survive, Saturday, Pastor Gayanda, over obvious,
උන්වහන්සේගේ ශුද්ධ පාමුල මෙලෙස රැස් වී උන්වහන්සේට ප්‍රශංසා කරන්නට ලැබුණු කාලය නිසා උන්වහන්සේට ස්තුති කියනවා. මේ මොහොතේ උන්වහන්සේගේ අත්වල බාරගෙන කරනවා. උන්වහන්සේගේ අත්වල බාරගෙන මන්ද උන්වහන්සේ අපේ දෙවියන් වහන්සේ අපේ ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ අපිව සතිය දවසක් මාසයක් පුරාගෙන යන තැන උන්වහන්සේ. උන්වහන්සේ සියලු පීඩිතයන් මුදන තැන උන්වහන්සේ. ඒ සියල්ල නිසා උන්වහන්සේට අපි ස්තුති කරමු, ප්‍රශංසා කරමු. හalleluya. ස්වාමීන් වහන්සේගේ ශුද්ධ නාමයට අපි ඔබ වහන්සේට ප්‍රශංසා කරනවා, ගෞරව කරනවා. දෙවි පියාණනි මේ වෙලාවේ වචනේ ගෙනෙන්න යන ඔබ වහන්සේගේ දාසය ඔබ වහන්සේගේ අත්වල අපි බාර කරන අතර දෙවි ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ කරුණාව තුල ආශිර්වාදයේ තුල පියාණනි වහන්සේගේ දාසය දැන් ගෙනෙන වචන අපේ ජීවිතවල මහත් ආලෝකයක්, මහත් ශක්තියක් වෙන සලස්වන විශේෂයෙන් ස්වාමීනි මේ විපත්ති සමයේ යාඥා කරන්න, නොකඩව යාඥා කරන්න, නොකඩව මට කතා කරන්න මගේ ආදරණීය දුවේ පුතේ කියලා වහන්සේ අපව හැඳින්වනකොට ස්වාමීනි මේ යාඥාව තුළ තව දුරට ශක්තිමත් වෙමින් බලවත් වෙමින් ඔබ වහන්සේ සමග රැඳෙන්න ඔබ වහන්සේ අපට ආශිර්වාද කරන්න නිසා ස්තුතිය කියනවා, ප්‍රශංසා කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමෙන්. හොඳයි දෙවි ස්වාමීන් වහන්සේට ස්තුති වේවා, ප්‍රශංසා වේවා. විමල් සහෝදරයාට මම ආරාධනා කරනවා මෙතන කරන් දේ වචනය බෙදා ගන්න. ආමේන්. හොඳයි දෙවියන් වහන්සේට ස්තුති. යහපත් සබත් දවසක් උන්වහන්සේ දීලා ඔබත් එක්ක දෙවියන් වහන්සේගේ වචනෙන් කොටසක් කතා කරන්නට, ඔබව ධෛර්යමත් කරන්නට මේ උදෑසන කාලේ දෙවියන් වහන්සේ දීලා තියෙන අනගී අවස්ථාව ගැන දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම ගරු රමේෂ් පෙනාන්දු දේවගැතිතුමාට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ උදෑසන අපිත් එක්ක එකතු වෙලා ඉන්න සියලු ඉවැන්ජලිස්ට්වරුන්, ඉවැන්ජලිස්ට්වරියන්ව ආදරයෙන් මතක් කරනවා. දෙවියන් වහන්සේගේ අනුග්‍රහය, දෙවියන් වහන්සේගේ කරුණාව විශේෂයෙන්ම මේ අමාරු කාලයන් මැද්දේ ඔබ සේවය කරන පළාත්හි ඒවා ඉතාමත් යහපත්ව සහ දෙවියන් වහන්සේගේ රාජ්‍ය ගෞරවයට මහිමයට පත් කරන්නේ ඒවා කරන්නට ඔබට දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ලැබෙන්නට කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලුම ඇදහිලිවන්තයෙක්ව නැවත වතාවක් මේ උදෑසන පිළිගන්නවා. ඔබට දෙවියන් වහන්සේගේ අනුග්‍රහය, දෙවියන් වහන්සේගේ කරුණාව ප්‍රාර්ථනා කරනවා. අපි ජීවිතේ මුහුණ දීලා තියෙන්නේ බොහොමත්ම අභියෝගාත්මක කාලයක්. විශේෂයෙන්ම අපි එක එක්කෙනාගේ ජීවිත අපි විවිධ අවුරුදු ගණනාවක් පහු කරලා ඇවිල්ලා ඇති. සමහරක් අය අවුරුදු 50ක් පහු කරලා ඇති, සමහරක් අය 40ක් පහු කරලා ඇති. තව අය තාමත් තරුණ වයස පහු කරගෙන ඉන්නවා, පුංචි අවදිය පහු කරගෙන ඉන්නවා. මේ අවුරුදු ගණනාවටම මෙවැනි වාතාවරණයකට අපි මුහුණ දෙන පළවෙනි අවස්ථාව වෙන්න පුළුවන්. හැබැයි මොන
වාතාවරණයකට අපි මුහුණ දෙනු ලැබුවත් ඒ වාතාවරණය ඇතුළේදී දෙවියන් වහන්සේගේ අනුග්‍රහය නිතරම අපිත් එක්ක තියෙනවායි කියන එක ඔබට මම මතක් කරන්නට කැමතියි. ඒ නිසා දේවගතිතුමා කිව්වා වගේම යාඥාවට යොමු වීම පිළිබඳවත් යාඥාව තුළ දෙවියන් වහන්සේත් එක්ක ගමන් කිරීම පිළිබඳවත් ඔබව ධෛර්යමත් කරන්නට අද උදෑසන මම ඔබට කැමතියි. අපි ඒ නිසා පෙරලගමු මේ උදෑසන අධ්‍යයනය කරන්නට සුදු ලූක්තුමාගේ සුභාරංචියේ 18 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ ඉඳන් 9 වෙනි පදය දක්වා. සුදු ලූක්තුමාගේ සුභාරංචියේ 18 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ ඉඳන් 9 වෙනි පදය දක්වා. ඔබගේ බයිබල් වලට අවධානය යොමු කරන්න. සමහරක් වෙලාවට ඔබ පරිවර්තන කිහිපයක් පාවිච්චි කරනවා ඇති. පරණ අනුවාදය වෙන්න පුළුවන්, නව අනුවාදය වෙන්න පුළුවන්. කමක් නැහැ. ඔබ ගාව තියෙන බයිබලයට පෙරලලා අද උදෑසන අපි දේව වචනය බලන්නට යනවා. මේ කොටස ඉතාමත් වැදගත් කොටසක්. ඒකට හේතුව තමයි මේ කොටස පිළිබඳව මේ 18 වෙනි පරිච්ඡේදයේ පිළිබඳව 18 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ ඉඳන් 9 වෙනි පදයේ පිළිබඳව බොහෝ දේශකයන් දේශනා කරන්න ඇති කොටසක්. මම පෞද්ගලිකව මගේ ජීවිතේ මේ කොටසෙන් දේශනාවන් මම අහලා නැහැ. හැබැයි 9 වෙනි පදයේ ඉඳන් 14 වෙනි පදයට වෙනකන් තියෙන කොටස පිළිබඳව අපි නිරන්තරයෙන් දේශනාවන් අහනවා. විශේෂයෙන්ම දේව මෙහෙවන අය පවා අපිට මතක් කරනවා මේ පහළ කොටස පිළිබඳව පරිසිවරයා සහ අය කැමියා පිළිබඳව කතන්දරේ. නමුත් යම් ප්‍රමාණයක් අඩුයි අර මුල් කොටස පිළිබඳව අවධානය යොමු කරලා අපිට දේශනා කරන්න සහ දේශනා අහන්න. මගේ ජීවිතේත් මේ කොටස සූදානම් වෙද්දි මම කල්පනා කළ බැලුවේ මම මීට කලින් මේක දේශනා කරලා තිබුණේ නැහැ. ඒ නිසා වැඩිපුර අවධානයක් මේ කොටසට දෙන්න ඕනි කියලා. ඇත්තටම අධ්‍යයනය කරද්දී දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ මේ කොටස ඇතුලෙන් මේ වකවානුවේ ජීවත් වන අපිට අතිවිශාල අභියෝගයක් අරගෙන එනවා. ඒ නිසා මේ උදෑසන මේ සූදානම් කරගත්ත කොටස දෙවියන් වහන්සේ මා විශ්වාස කරනවා ඔබගේ ජීවිතයේ යාඥාවට යොමු වන පිණිස යාඥාවේ හදවත ඔබට අහිමි නොකර ගන්න පිණිස උන්වහන්සේ ඔබව ධෛර්යමත් කරයි කියලා. අපි 18 වෙනි පරිච්ඡේදයේ මේ පළවෙනි පද 8 අධ්‍යයනය කරද්දී අපිට පේනවා මේ පළවෙනි පද 8 ඇතුළතදී උන්වහන්සේ කාටද මේක කතා කරන්නේ කියලා. මේ 18 වෙනි පරිච්ඡේදයේ සඳහන් වෙනවා උපමාවන් දෙකක් පිළිබඳව. ඒ නිසා අපි අධ්‍යයනය කරන්නට යන්නේ පළවෙනි උපමාව. යේසුස් වහන්සේ සඳහන් කරනු ලබන පළවෙනි උපමාව පිළිබඳව. 18 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයට ඔබ අවධානය යොමු කරොත් ඔබට බලන්නට පුළුවන් යේසුස් වහන්සේ විසින් මේ උපමාව කාටද ප්‍රකාශ කරන්න කියලා. ඔබ දේව වචනේ කියවන දේව වචනේ පිළිබඳ උනන්දු වෙන කෙනෙක් නම් ඔබ දන්නවා අපේ සුභාරංචි පොත් 4 ඇතුළතදීම යේසුස් වහන්සේ නිරන්තරයෙන්ම සාමාන්‍ය ජනතාවට, තමන්ගේ ගෝලයන්ට, පරිසිවරුන්ට වගේම එදා සමාජයේ හිටපු විවිධ තත්ත්වයන් වල ඉන්න අයට උන්වහන්සේ උගන්වන්නට පාවිච්චි කරපු ක්‍රමවේදයක් තමයි උපමාවන් කියන්නේ. සාමාන්‍යයෙන් උපමාවකින් කරන්නේ මිනිහෙක්ට තේරුම් ගන්නට බැරි දෙයක් එදා කාලේ තිබිච්ච දේවල් අනුව වෙච්ච සිද්ධීන් අනුව තියෙන වාජන එහෙම නැත්නම් සත්තු එහෙම නැත්නම් ගහකොළ එදා කාලේ මිනිසුන්ට සමීප දේවල් අනුව යේසුස් වහන්සේ ඒවට ආදේශ කරලා උන්වහන්සේ තේරුම් කරනවා ලස්සනට. ඉතින් මේ උපමාවක් යේසුස් වහන්සේ අපිට සඳහන් වෙනවා කාටද මේක කියන්නේ කියලා. සමහර උපමාවන් යේසුස් වහන්සේ කතා කරද්දී උන්වහන්සේ මේ උපමාව කෙලින්ම මේගොල්ලන්ට කතා කරේ. උදාහරණයක් විදිහට පරිසිවරයෙක් දවසක් ඇවිල්ලා අහනවා විනේදරයෙක් ඇවිල්ලා අහනවා ස්වාමීනි මගේ අසල්වැසියා කියන්නේ කවුද කියලා. එතකොට යේසුස් වහන්සේ දේශනා කරනවා අර යහපත් සමාරිතයාගේ උපමාව. දැන් ඒ වගේ මේ 18 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පද 8 තියෙන උපමාව යේසුස් වහන්සේ කාටද කතා කරන්නේ. 18 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ කියනවා තවද ඔවුන් අධෛර්ය නොවි. දැන් මෙතන පාවිච්චි කරන වචනේ තමයි ප්‍රේමවන්තේනේ ඔවුන් කියන වචනේ. දැන් නව අනුවාදයේ බැලුවත් පරණ අනුවාදයේ බැලුවත් මෙතන තියෙන ඔවුන් කියන වචනේ. ආයේ සඳහන් වෙන්නේ මේ කවුද මේ ඔවුන් කියලා. හැබැයි මේ අපි වෙන පරිවර්තනයන් වලට වෙන භාෂාවන් වලට බයිබලයේ තව පොඩ්ඩක් පෙරලලා හෙව්වනම් අපිට හොයාගන්නට පුළුවන් යේසුස් වහන්සේ මේ කාටද කතා කරන්නේ කියලා. මේ උපමාව යේසුස් වහන්සේ කතා කරන්නේ තමන් ගාව හිටපු තමන් පුරුදු පුහුණු කරනු ලැබූ උන්වහන්සේගේ ප්‍රේරිතයන්ට එහෙම නැත්නම් උන්වහන්සේගේ ගෝලයන්ට. යේසුස් වහන්සේ ගාව හිටපු ගෝලයන්ට උන්වහන්සේ මේ උපමාව විශේෂයෙන්ම වදාරනවා. ඒ නිසා මේ උදෑසන මම විශ්වාස කරනවා
මේ උපමාව අපිට ඉතාමත් සමීප උපමාවක් කියලා. ඒකට හේතුව මේ වෙද්දී ඔබයි මා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පස්සේ ගමන් කරන්න ආරම්භ කරපු යේසුස් වහන්සේත් එක්ක ජීවත් වෙන්න ආරම්භ කරපු ගෝලෙක් නිසා. උන්වහන්සේව විශ්වාස කරලා උන්වහන්සේගේ වචනය අනුව ජීවිතය ගත කරන්න උන්වහන්සේගේ මාර්ගයේ ගමන් කරන්නට ඔබ තීරණය කරලා උන්වහන්සේගේ පසුපස එන ගෝලයෙක් නිසා මා විශ්වාස කරනවා මේ උපමාව ඔබට මට ඉතාමත් සමීප උපමාවක් කියලා. යේසුස් වහන්සේ මේ උපමාවෙන් එදා ගෝලයන්ට අදාළ කරලා පෙන්වුව කතන්දරය අද දවසේ අපේ ජීවිතයට අපිට ගන්නට යනවා. 18:1 කියන්නේ තවද ඔවුන් අධෛර්ය නොවි නොකඩවා යාඥාවේ යෙදිය යුතු බව දක්වන පිණිස උන්වහන්සේ ඔවුන්ට මේ උපමාව වදාළසේක. යේසුස් වහන්සේ මේ උපමාව තමන්ගේ ගෝලයන්ට කියන්නේ අධෛර්ය නොවි නොකඩවා යාඥාවේ යෙදිය යුතු බව දක්වන පිණිස ගෝලයන්ට පෙන්නනවා ඔබ නිරන්තරයෙන් නොකඩවාව අධෛර්යයටපත් නොවි යාඥාවෙන් නිරත වෙන්නට අවශ්‍යයි. අපිට ඒක අනිත් පැත්තෙන් බලන්නට පුළුවන්. එහෙනම් යේසුස් වහන්සේ දැනගෙන හිටියා යේසුස් වහන්සේගේ ගෝලයෝ සමහරක් වෙලාවට යාඥාවට අධෛර්යමත් වෙන අවස්ථාවල් තියෙන්නට පුළුවන්. යාඥාව නතර කරන අවස්ථාවල් තියෙන්නට පුළුවන්. සමහරක් වෙලාවට අපි මේ ජීවත් වෙන අභියෝගාත්මක කාලයේ ඇතුළතදී බොහෝ කිතුණුවන් යාඥාවට ලං වෙනවා වගේම ඒකේ අනිත් පැත්තට ගිහිල්ලා යාඥාවෙන් ඈත් වෙන කාලයකට යොමු වෙලා තියෙනවා. ඒක හරි අවාසනාවන්ත තත්වයක්. නමුත් යේසුස් වහන්සේ අපිට උගන්වනවා අපි මුහුණ දෙන මොන තත්වයක වුණත් අපි විශ්වාසවන්තව නොකඩවාම ස්වාමින් වහන්සේ ඉදිරියේ යාඥාවට යොමු වෙන්නට අවශ්‍යයි කියලා. අපි යාඥාව තුල ජීවත් වෙන්නට අවශ්‍යයි කියන එක යේසුස් වහන්සේ පෙන්නනවා. හැබැයි මේ යාඥාව කියන එකට හරි ලේසි ගමනක් නෑ. යාඥාව කියලා කියන්නේ අපිට ස්වාමින් වහන්සේ ඉදිරියේ ටිකක් අසීරුතාවයන් වලින් බාධකයන් වලින් අමාරු තැන් වලින් උන්වහන්සේ වෙත ගමන් කරන්න තියෙන තැන. සමහරක් වෙලාවට අපි යාඥාවට යොමු වුණාට පස්සේ අපි එකපාරක් දෙපාරක් ඒ ගැන යාඥා කරයි යම් කාරණාවල් පිළිබඳව. තුන්වෙනි හතර පාරේ යද්දී අපේ හදවතට කියන අඩේ යාඥා කරලා වැඩක් නැහැ. අපි දැන් කී පාරක් උන්වහන්සේට මේ කතාව ගැන කියනවද? මං කී පාරක් යාඥා කරාද? මම යාඥා කරලා වැඩක් නැහැ කියන අදහස සමහරක් වෙලාවට අපේ හදවත් වලට එනවා. නේ අපි ඔබ සමහරක් වෙලාවට පෞද්ගලික ඒ වගේ විදියට ඔබ මුහුණ දීලා ඇති. මම කාලයක් තිස්සේ මේ ගැන යාඥා කරනවා පාස්ටර්. මම කාලයක් තිස්සේ මේ ගැන යාඥා කරනවා පාදුන් වහන්සේ. බ්‍රදර් මම මේ කාලයක් තිස්සේ මේ ගැන යාඥා කරනවානේ. මට දෙවියන් වහන්සේ උත්තරයක් නැහැ. ඉතින් මම යාඥා කරන එක අතහැරලා. මම වැඩක් නැහැනේ යාඥා කරලා. දෙවියන් වහන්සේට කොයි කියනවා උන්වහන්සේ මගේ අහන්නේ නැහැනේ. ඒ නිසා මම යාඥා කරන එක අතහැරලා දෙනවා. සමහරක් වෙලාවට අපි සමහර ඇදහිලි වන්තයොත් එක්ක කතා කරද්දී මේ විදියට තමයි ප්‍රතිචාර දක්වන්නේ. නමුත් යේසුස් වහන්සේගේ වචන බලන්න ඔබ අධෛර්යමත් වෙන්න එපා. ඔබ නොකඩවා නිරන්තරයෙන්ම යාඥාවෙන් ඉන්නට අවශ්‍යයි. නිරන්තරයෙන් යාඥාවෙන් ඉන්නයි කියලා කියන්නේ යේසුස් වහන්සේ අපිට ප්‍රකාශ කරන්නේ හැම වෙලාවෙදිම ඇස් දෙක වහගෙන දන නමාගෙන ඕන වෙලාවක යාඥාවෙන් ඉඳගෙන එහෙම ගත කරන ජීවිතයක්වත් නෙමෙයි. හැබැයි යාඥාවේ හදවත යාඥාවේ ආත්මය නිරන්තරයෙන්ම අපිත් එක්ක තියාගන්නට අවශ්‍යයි. පවුල් තුමා 1 තෙසලෝනික යවුම් පත්‍රයේ 5 වෙනි පරිච්ඡේදයේ 17 කියනවා නොනවත්වා යාඥා කරන්න, නොකඩවා යාඥා කරන්න කියලා. මේ යාඥාව නිරන්තරයෙන් ස්වාමින් වහන්සේත් එක්ක නොකඩවා නිරන්තරව යාඥා කිරීම තුළින් අපිට ස්වාමින් වහන්සේත් එක්ක යහපත් ජීවිතයක් ගත කරන්නට මඟ පෙන්වනවා. ඇයි? අපේ මනසේ තියෙනවා අපි නිරන්තරයෙන්ම සම්බන්ධ වෙලා ඉන්නේ සර්ව බලධාරී දෙවියන් වහන්සේත් එක්ක කියලා. ඒ නිසා යහපත් ජීවිතයක් ගත කරන්නටත් දෙවියන් වහන්සේ වෙත ලංව සිටින්නටත් යේසුස් වහන්සේට ඕන වුණා තමන්ගේ ගෝලයන්ව ධෛර්යමත් කරන්න. ඒගොල්ලන් යාඥාව හැර නොයන පිණිස ධෛර්යමත් කරන්න යේසුස් වහන්සේට ඕන වුණා. ඒ නිසා යේසුස් වහන්සේ මේ ලස්සන උපමාව ඔවුන්ට උගන්වනවා. ගෝලියෝ ටිකට යේසුස් වහන්සේ කතා කළා මේ ලස්සන උපමාව පෙන්නලා දෙනවා. යාඥාවට ඔබ අධෛර්යමත් වෙන්නට එපා. යාඥාව ඔබේ ජීවිතෙන් පැහැර නොහරින්න. යාඥාව තුළ ඔබ නිරන්තරයෙන්ම ඉන්නට අවශ්‍යයි කියලා. යක්ෂයා දන්නවා
අපේ ජීවිතේ වටන්නට පුළුවන් එකම තැන තමයි යාඥාව කියන්නේ. දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙන්න තියෙන එකම තැන අපි යාඥාව. එතන කැඩුවා නම්, එතන දුර්වල කරා නම් අපේ ජීවිතේ සම්පූර්ණ ව්‍යාකූල වෙන්න යනවා. ඒ නිසා යක්ෂයා ඒ පිළිබඳව දන්නවා වගේම ඔහු හිත ක්‍රියා කරන නිසා යේසුස් වහන්සේ තමන්ගේ ගෝලයන්ව ධෛර්යමත් කරනවා. යාඥාවේ බලය පිළිබඳව, යාඥාවේ යථාර්ථය පිළිබඳව තේරුම් අරගෙන දෙවියන් වහන්සේ ඉදිරියේ නොකඩවා නොනවත්වා උන්වහන්සේ ඉදිරියේ යාඥාවෙන් ජීවත් වෙන්නට කියලා. යේසුස් වහන්සේ සැබවින්ම යාඥාවේ ජීවිතයක් ගත කරා. ඔබට මතක නම් යේසුස් වහන්සේගේ යාඥා ජීවිතය පිළිබඳව සුභාරංචි පොත් අපිට උගන්වනවා. උන්වහන්සේ එක අවස්ථාවක දින 40ක් සේවයට එන්න කලින් උන්වහන්සේ යාඥාවේ හිටියා කියලා කියනවා. ගෝලයන්ව තෝරගන්නට කලින් යාඥාවේ හිටියා කියලා කියනවා. සුපුරුදු පරිදි උදෑසන උන්වහන්සේ යාඥා කරා කියලා කියනවා. විශේෂ මෙහෙයක් ඉවර වෙලා ගිහිල්ලා උන්වහන්සේ තනියෙන් ගිහිල්ලා යාඥා කරා කියලා කියනවා. ඒ වගේම තමයි උන්වහන්සේ මරණයට මුහුණ දෙන්නට කලින් ගිහිල්ලා යාඥාවේ හිටියා කියලා කියනවා. ගෝලයන්ට පෙන්වනවා උන්වහන්සේ නොකඩවා අධෛර්යයටපත් නොවි යාඥා කරපුවම මනුෂ්‍යයන්ගේ ජීවිතේ දෙවියන් වහන්සේ ශක්තිමත් කරන ආකාරය. ඒ එක්කමයි යේසුස් වහන්සේ මේ ලස්සන උපමාව අදාරන්නේ. අපි මේ උපමාවට අවධානය යොමු කරොත් සාමාන්‍යයෙන් උපමාවක් ඇතුලේ චරිත තියෙනවා. එක්ක භාණ්ඩ තියෙනවා. ඉතින් අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ මේ චරිතවලට හරි භාණ්ඩවලට හරි දේවල් අර සමාන කරන්න යද්දි. අපි ඒක තව ටිකක් පහළට කියවගෙන යද්දි අපි බලන්නට යනවා කොහොමද මේ උපමාව යේසුස් වහන්සේ කිව්වේ සහ වර්තමානයේ ඉන්න අපිට මේක තේරුම් ගන්නට පුළුවන් වෙන්නේ කියලා. මේ උපමාවට අවධානය යොමු කරන්න දෙවෙනි පදයේ ඉඳන් 8 වෙනි පදයේ වෙනකන් කියවද්දී අපිට හම්බ වෙනවා වැදගත් චරිතයන් දෙකක් මේ උපමාව ඇතුලේ තියෙනවා. පළවෙනි චරිතය තමයි මම දකින්නේ මේ උපමාව ඇතුලේ ඉන්නවා විනිශ්චයකරුවෙක්. ඔබගේ බයිබලයේ බලන්න පොඩ්ඩක්. දෙවෙනි පදයේ බලද්දී එතන කියනවා එක් නුවර දෙවියන්ට බය නැති මිනිසයන්ට ගරු නොකරන විනිශ්චයකරුවෙක් විය කියලා. දැන් පළවෙනි චරිතය තමයි මේ උපමාව ඇතුළතදී අපිට හම්බ වෙන්නේ විනිශ්චයකාරයෙක් හිටියා. දැන් අපේ ගම්වල තියෙනවා මේ සාමාන්‍යයෙන් මේ මිනිසයන්ගේ ප්‍රශ්න විසඳන්නට කෙනෙක්ව පත් කරලා තියෙනවා. සමහරක් වෙලාවට මේ ග්‍රාම නිලධාරී මහත්තයා වෙන්නට පුළුවන්. නැත්නම් අපි කියනවා අර මුළු දිවයිනටම සාවධාන විනිශ්චයකාරයෝ කියලා. දැන් අපිට මොන හරි ප්‍රශ්නයක් වුණාම නීතිමය පැත්තෙන් අපි විසඳ ගන්න යන්නේ. ඉතින් මේ වගේ කෙනෙක් අපිට යන්නට වෙනවා. මොකද රජය පත් කරලා තියෙන්නේ අපේ උදව් උපකාරයට. අපි ඒ වගේ කෙනෙක් ගාවට යනවා නිරන්තරයෙන්ම. ගිහිල්ලා නීතිමය විදියට උදව් උපකාර කරනවා. ඒ යේසුස් වහන්සේ මේ වගේ පුද්ගලයෙක් ගැන කතා කරද්දී මේ පුද්ගලයාගේ චරිත ස්වභාවය පිළිබඳව මේ ලූක්තුමාගේ සුභාරංචියේ යේසුස් වහන්සේ කතා කරලා කියනවා. මොනවද මේ විනිශ්චයකාරයා ගැන යේසුස් වහන්සේ කියන චරිත ස්වභාවය? පළවෙනි ස්වභාවය තමයි දෙවියන් වහන්සේට බය නොවිය. නේ? එක් නුවරක දෙවියන්ට බය නැති. පළවෙනි චරිත ලක්ෂණය තමයි මේ විනිශ්චයකාරයාගේ තියෙන දෙවියන්ට බය නැති. දෙවෙනි චරිත ලක්ෂණය තමයි මිනිස්යන් නොසලකන මිනිසුන්ට ගරු නොකරන විනිශ්චයකාරයෙක්. දැන් ඇත්තටම මේ විනිශ්චයකාරයා පිළිබඳව කියන්නේ මේ මනුෂ්‍ය ස්වභාවයෙන් මිදුන අභක්තික මිනිස්සෙක් කියලා තමයි කියන්නට පුළුවන් වෙන්නේ. දැන් සාමාන්‍යයෙන් ඊශ්‍රායලයේ කියන රට ඇතුලේ හිටියේ දෙවියන් වහන්සේව විශ්වාස කරන මිනිස්සු. හැබැයි මේ විනිශ්චයකාරයා පිළිබඳව අපි පොත්වල අධ්‍යයනය කරද්දී අපිට පේනවා මේ විනිශ්චයකාරයා පිළිබඳව දරන අදහස් අනිත් බයිබලයේ පිළිබඳව ලියන අය කියන්නේ මෙයා දෙවියන් වහන්සේගේ මිනිසෙක් වෙන්නට බෑ. ඒකට හේතුව ඊශ්‍රායල් වල අය මොන දේ කළත් අර යාවේ කියන දෙවියන් වහන්සේට බයෙන් හිටියා. සමහරක් වෙලාවට මේ විනිශ්චයකාරයව පත් කරන්න ඇත්තේ එදා කාලේ හිටපු රෝම ආණ්ඩුව. රෝම ආණ්ඩුව පත් කරලා මිනිස්සු මැද්දට ගිහිල්ලා ඔයා වැඩ කරන්න කියලා ඉඩ හරින්න නැති මේ වගේ අයට. කෙසේ හෝ වේවා මේ මිනිස්යන් දෙවියන්ට බය කෙනෙක් නෙමෙයි. මේ ඊශ්‍රායල් පාලනය කරනු ලැබූ සර්ව බලධාරී දෙවියන් වහන්සේට බය කෙනෙක් නෙමෙයි මෙයා. ඊළඟ එක තමයි මිනිස්යන්ට ගරු නොකරන. ඒ සාමාන්‍යයෙන් මේ වගේ තනතුරක ඉන්නවයි කියන්නේ විනිශ්චයකාරයෙක් කියන තනතුරේ ඉන්නවයි කියන්නේ මිනිස්යන්ට සේවය කරන්න ආව කෙනෙක්. මිනිස්යෝ වෙනුවෙන් වැඩ කරන්න ආව කෙනෙක්. මිනිස්යන්ගේ සුබ සාධනය ගැන හිතන්න ආව කෙනෙක්. මිනිස්යන්ට උදව් කරලා ඒගොල්ලන්ගේ ප්‍රශ්නෙන් එළියට ගෙනල්ලා සිත සනසන්න පුළුවන් පුද්ගලයෙක් තමයි මේ වගේ නිලතලයකට එන්න ඉන්නේ.
හැබැයි මේ යේසුස් වහන්සේ ප්‍රකාශ කරන මේ විනිශ්චයකාරයා දෙයියන්ටත් බය නැති මිනිස්යන්ව අර අපේ භාෂාවෙන් කියනවා නම් ප්‍රේමවන්තනි අර සත පහකට ගණන් ගන්න නැති කිසිම ගෞරවයක් දෙන්නේ නැති විනිශ්චයකාරයෙක් පිළිබඳව තමයි යේසුස් වහන්සේ කතා කරන්නේ. මනුෂ්‍ය ගුණාංග වලින් මිදිච්ච මනුෂ්‍ය ගුණාංග ඔහුගේ ජීවිතේ නැති විනිශ්චයකාරයෙක් තමයි මෙදා සමාජයේ මේ යේසුස් වහන්සේ කතා කරන උපමාව ඇතුළේදී ඒ සමාජයේ ඇතුළේ හිටපු විනිශ්චයකාරයා. දැන් ඒ පළවෙනි චරිතය. අපි යන් දෙවෙනි චරිතයට. දෙවෙනි චරිතය තමයි වැන්දබුවක්. තුන්වෙනි පදයේ මෙහෙම කියනවා. එම නුවර වැන්දබුවක්ද වූ අය. දෙවෙනි චරිතය තමයි වැන්දබුවක්. පළවෙනි චරිතයේ විනිශ්චයකාරයෙක්. එයාගේ ස්වභාවය තමයි දෙයයන්ටත් බය නැහැ. දෙවෙනි ස්වභාවය තමයි මිනිස්යන්ව ගණන් ගත්තෙම නැහැ. මිනිස්යන්ට සේවය කරන්න ඇවිල්ලා හිටියේ. හැබැයි මිනිස්යන්ව ගණන් ගත්තෙම නැති කෙනෙක්. දෙවෙනි චරිතය වැන්දබුවක්. දැන් වැන්දබුව කියන වචනේ ඇතුළේම පේනවා යාගේ ස්වභාවය ගැන. කිසිම සරණක් නැහැ. ස්වාමි පුරුෂයා මිය ගිහිල්ලා. සමාජයේ එදා යාව කොන් කරලා හිටියේ. වැන්දබුවන්ව ඒ කාලේ ගණන් ගත්තේ නැහැ. ඒගොල්ලන්ව පව්කාරයන් විදියට ගණන් ගත්තේ. සමාජයේ ඉහළ තැනක් ඒගොල්ලන්ට දීලා තිබුණේ නැහැ. එදා කාලේ කාන්තාවව කොහොමටත්ම ගණන් ගත්තේ නැහැ මේ සමාජය ඇතුලේ. යේසුස් වහන්සේ කතා කරපු සමාජය ඇතුලේ. ඉතින් මේ කාන්තාව වැන්දබුවක් ඇව සමාජය ප්‍රතික්ෂේප කරා. ඇයට බලාපොරොත්තුවක් නැති කෙනෙක්. පීඩනයන් වලට මුහුණ දුන්න කෙනෙක්. අසරණ කෙනෙක් වගේම තමයි තවත් වැදගත් දෙයක් කියනවා. මොකක්ද ඇය ගැන කියන්නේ? ඇය තමන්ගේ අසල්වැසියෙක් නිසා යම්කිසි අසාධාරණයකට අයුක්තියකට මුහුණ දුන්නයි කියලා යේසුස් වහන්සේ කියනවා. කොහොමදත්ම අසරණයි. හැබැයි මේ වෙලාවේදී ඇයව සමාජයේ යම් කෙනෙක් හෝ කණ්ඩායමක් ඇයව අසාධාරණයකට අයුක්තියකට පත් කරලා ඇයට කිසිම සරණක් බලාපොරොත්තු නැති වෙච්ච කෙනෙක්. දැන් මේ චරිතය මේ විනිශ්චයකාරයා ගාවට යනවායි කියලා යේසුස් වහන්සේ කියනවා. මාරවැඩි. දැන් මේ කාන්තාව යන්නේ මේ විනිශ්චයකාරයා ගාවට මට නීතිය ඇතුලෙන් මට උදව් කරන්න. මම අසාධාරණයකට ලක් වෙලා ඉන්නවා. මට නීතිය ඇතුලෙන් මට සහනයක් දෙන්න. මං වෙනුවෙන් බලන්න සමහරක් වෙලාවට අපි දන්නේ ඇගේ ප්‍රශ්නේ මොකද්ද කියලා. උදාහරණයකට ගමු. මගේ නිවසේ ඒගොල්ලෝ බලෙන් පැහැර ගන්නට එනවා. මට ජීවත් වෙන්න තිබුණේ මේ තැන විතරයි. මට තියෙන තැන මේක විතරයි. අනේ බලන්න මගේ අල්ලපු ගෙදරින් ඇවිල්ලා මට බයිනවා, මට වතුර ටික දෙන්න, මගේ ගෙදර බලෙන් ගන්න යනවා. එයාට යන්න තිබුණේ විනිශ්චයකාරයා ගාවට ගිහිල්ලා මේ ප්‍රශ්නේ කියලා අනේ මට උදව්වක් උපකාරයක් කරන්න. නීතිමය රාමුව ඇතුලේ නීතියක් තියෙනවා නම් ඔබතුමා ඒ නීතිය ඉටු කරනවා නම් මට මේ නීතිමය රාමුව ඇතුලේදී මට සහනයක් දෙන්න කියලා තමයි ඇය මේ විනිශ්චයකාරයා ගාවට යන්නේ. දැන් මේ කතාව අහගෙන ඉද්දී ඔබට මොකද හිතෙන්නේ? මේ විනිශ්චයකාරයාගේ ස්වභාවය බලන්න. දෙවියන්ටත් බය නැහැ. මිනිස්යන්ව ගණන් ගන්නෙම නැහැ. දැන් මේ වගේ කෙනෙක් ගාවට තමයි මේ කාන්තාව යන්නේ තමන්ගේ ප්‍රශ්නය අරගෙන. මේ ප්‍රශ්නේ අරගෙන යද්දී මේ විනිශ්චයකාරයා ඇයට ප්‍රතිචාර දක්වන හැටි දේව වචනේ සඳහන් කරනවා. 4 වෙනි පදයේ සහ 6 වෙනි පදයේ අපි අධ්‍යයනය කරද්දී අපිට පේනවා මේ විනිශ්චයකාරයා ප්‍රතිචාරයන් දෙකක් දක්වනවා. පළවෙනි ප්‍රතිචාරය තමයි 4 වෙනි පදයේ කියනවා නොසලකා හැරියා. මේ කාන්තාව ඇවිල්ලා මේ කතන්දරේ කියද්දී අනේ බලන්නකො මට වෙලා තියෙන දේ මගේ මෙහෙම පොඩ පැත්තකට වෙලායි. වැඩක් කරගෙන ඉන්නා වගේ අහගෙන ඉන්නා වගේ සමහරක් වෙලාවට ඉන්නවා. එයා මට ඒකට අහුම්කම් දෙන්න ඕනේ නැහැ. මට මෙයාගේ ප්‍රශ්නේ වැඩක් නැහැ. අදත්තාවද? හරි. පොඩක් එයාට ගිහිල්ලා කියන්න අද මම වැඩ එන්න එපා යන්න කියලා. අපි සමහරක් වෙලාවට ඒ වගේ අත්දැකීම් වලට අපේ ජීවිතේ මූණ දීලා තියෙනවා නේ. දැන් මේ කාන්තාව විනිශ්චයකාරයා ගාවට ආවම ඔහු ඇව නොසලකා හැරියා. අර මං කිව්වා වගේ අර 7-5කට ගණන් ගත්තේ නැහැ. අයියෝ වදයක් නෙමෙයි. එපා. එයාගේ ප්‍රශ්න මොනවද මේ? මීට වඩා අපිට දේවල් ඇතිනේ. මෙයා වැඩක් නැහැ. මෙයාගේ කාරණා අපිට එපා. මෙයා ඕනේ නැහැ. කියන අදහසකින් ඇව නොසලකා හැරියා. ඇගේ හඬ ප්‍රතික්ෂේප කරා. ඔහු Tamanට තිබිච්ච වගකීමෙන් මිදිලා ඇව ගණන් ගත්තේවත් නැහැ එතනට ආව.
දෙවෙනි ප්‍රතිචාරය තමයි මේ විනිශ්චයකාරයාගේ. පළවෙනි ප්‍රතිචාරය නොසලකා හැරියා. දෙවෙනි ප්‍රතිචාරය තමයි ඔහු කියනවා තමාටම කතා කළ මේ විදිහටම මම දෙවියන්ටත් බය වුණේ නැහැ. මම මිනිස්සුන්ව සැලකුවේම නැහැ. ඔහු ගැනම ආයේ කියනවා. ඔහු දන්නවා ඔහුගේ ස්වභාවය. මට දෙයියන්වත් වැඩක් නැහැ. මම මිනිස්සු ගැන සැලකුවේත් නැහැ. හැබැයි මේ වැන්දබුව මට වද දෙනවා. එයා මට කරදර කරන නිසා මං ඇයව පිළිගන්නම්. ඇය මට කරදර කරන නිසා ඇය මම පිළිගන්නම් කියලා පස්වෙනි පදේ කියන. මේ වැන්දබුවගේ කරදරය නිසා ඈ නිතරම මා නොවේසන පිණිස ඈට යුක්තියට කර දෙමියයි කීය. ඔබ කල්පනා කරලා බලන්න මනුෂ්‍යය ගැන හිතන්නේ නැති දෙවියන්ට බය නැති මිනිස්සෙක්ගේ හිත හරව ගන්න පිණිස මේ වැන්දබුව කොච්චර දෙයක් කරන්න ඇතිද එතනට ගිහිල්ලා. දවස ගානේ යන්න ඇති. ගිහිල්ලා ඔෆිස් එක ගාව හිටගෙන ඉන්න ඇති. පණිවිඩ යවන්න ඇති. අනේ මම ඇවිල්ලා ඉන්නවා අද මට පොඩ්ඩක් කතා කරන්න ඉඩක් දෙන්න කියලා. දවස ගානේ යන්න. ඒ මිනිස්සයාට ඒක කරදරයක් කියලා හිතෙන තරමටම කරදරයක් කියලා දැනෙන තරමටම ඇය ගියා එතනට. ඇය එතනටම ගියා. ගිහිල්ලා වැඩක් නැහැ. සමහරක් වෙලාවට එයාගේ ළඟ ඉන්න අය කියන්නේ අපෝ මිනිස්සයා ගාවට ගිහිල්ලා වැඩක් නැහැ. ඔයාට ওই වැඩේ කරගන්න බෑනේ. ඒ කියද්දිත් යන්නේ. අර අපේ සිංහල කතාවක් තියෙන ඉබ්බන්ගෙන් පියාටු ඉල්ලන්න එපා කියලා. ඉබ්බා ගාවට ගිහිල්ලා කොච්චර පියාටුවක් ඉල්ලුවට ඉබ්බට පියාටු නැහැ දෙන්න. සමහරක් වෙලාවට අපිටත් එහෙම හිතෙන්න. අය අස්සයා ගාවට ගිහිල්ලා වැඩක් නැහැ අප්පා. මේ කියලා කොච්චර දෙයක් කිව්වත් මෙයා කරන්නේ නැහැනේ. හැබැයි මේ කාන්තාව එච්චර හදවත ගල් බවට පත් කරගෙන ඉන්න විනිශ්චයකාරයාගේ හදවත හරවන තරමට ඇය වෙහෙසකට පත් කරහුවා. බයිබලයේ එතන පාවිච්චි කරන වචනය තමයි කරදරලු. ඉවස ගන්න බැරි කරදර. දැන් මේක දැන් බයිබලයේ ලියවෙන්නේ සිංහල භාෂාවෙන් අපි කියවන. හැබැයි ග්‍රීක භාෂාවට ගියාම අපිට පේනවා ඔබ දන්නවා අර බොක්සින් ක්‍රීඩාවනේ. අර ග්ලව්ස් දෙකක් අතර දාගෙන බොක්සින් ගහද්දි ප්‍රතිවාදියාගේ ඇහැ යට පැලෙන්න වගේ ප්‍රහාරයක් එල්ල කරා කියන වචනේ තමයි එතනදී පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ ප්‍රතිවාදියාට දැන් ඇති කියලා හිතෙන පහරක් එල්ල කරා වගේ එකක්. එච්චරටම කරදර කරා. දරුණු ලෙස ඇයි ගිහිල්ලා කිව්වා අනේ එන්න අප්පා. අපේ ගෙදර යන් මේ ප්‍රශ්නේ මට විසඳලා දෙන්නකෝ. මේ කාරණාව ඔය අහගන්නකෝ කියන තරමට ඇය අරගෙන ආවා. ඇගේ මේ ක්‍රියාව නිසා ඇය අපේක්ෂා කරන ලද යුක්තිය සාධාරණත්වය ළඟා වීමට ඇයට පුළුවන් වුණා. සැබවින්ම ඇය කරපු මේ ක්‍රියාව නිසා මේ මිනිස්යන්ට ගරුණු කරන විනිශ්චයකාරයා ඇය ගාවට හැරිලා ආවා. මේක තමයි යේසුස් වහන්සේ පැවසුව උපමාව. දැන් අපි හරි පරිස්සමෙන් මේ උපමාව අදාළ කරගන්නට අවශ්‍යයි. මේකේ වැදගත් දෙයක් තමයි යේසුස් වහන්සේ මේ උපමාව තුළින් පෙන්වලා දෙන චරිතවල හිටිය අය විනිශ්චයකාරයයි වැන්දබුවා. ඔබට පැහැදිලිව එක දෙයක් කියන්නට කැමතියි. මේ ඉන්න විනිශ්චයකාරයා නම් අපි විශ්වාස කරන, අපි අදහන, අපි ප්‍රේම කරන, අපිට ප්‍රේම කරන දෙවියන් වහන්සේ නම් නෙමෙයි. ඒක පැහැදිලිව කියන්නට ඕන. මේ විනිශ්චයකාරයා නම් ඔබ මම විශ්වාස කරන, ඔබ මම අදහන, ඔබ මම ප්‍රේම කරන, ඔබ මට ප්‍රේම කරන දෙවියන් වහන්සේ නම් නෙමෙයි. හැබැයි යේසුස් වහන්සේ උලුප්පල පෙන්නනවා මේ උපමාව ඇතුළේදී මේ ප්‍රධාන චරිතය වෙන මේ වැන්දබුවගේ ක්‍රියාකලාපය පිළිබඳව. මේ වැන්දබුවගේ එයා කරපු දේ පිළිබඳව යේසුස් වහන්සේ තමන්ගේ ගෝලයන්ට පෙන්නනවා. ඒකයි යේසුස් වහන්සේ මේ උපමාව පටන් ගද්දිම කිව්වේ ඔබ අධෛර්යමත් වෙන්න එපා. ඔබ නොකඩව යාඥා කරන්න. දැන් මේ කාන්තාවගේ චරිතයෙන් පිළිඹු වෙන්නේ ඒකයි. ඇය අධෛර්යමත් වුණේ නැහැ. ඇය නොකඩව ගියා. ඇය ප්‍රතික්ෂේප කිරීම කරද්දී, ඇය නොසලකා හරිද්දී, ඇය දිගින් දිගටම ගියා. ඒ චරිතය යේසුස් වහන්සේ තමන්ගේ ගෝලයන්ට පෙන්නනවා. අධෛර්යමත් වෙන්න එපා. නොසැලෙන්නට එපා. නොනවත්වා නොකඩවා ඔබ මේ උපමාවේ වදාරන මේ වැන්දබුව වගේ ඔබ යාඥාවෙන් ඉන්නට අවශ්‍යයි. දෙවියන් වහන්සේ නිරන්තරයෙන්ම අපේ යාඥාවන් වලට ප්‍රිය කරනවා. අපි යාඥා කරන විට උන්වහන්සේ අපිට උපකාර කරනවා. අපි යාඥා කරන විට උන්වහන්සේ අපේ පැත්තේ හිට ගන්නට යනවා. හැබැයි අයුක්ති සහගත විනිශ්චයකරුවා
වැන්දබුවට විරුද්ධ වූවා වගේ නෙමෙයි. අපේ දෙවියන් වහන්සේ අපේ හඬ නිරන්තරයෙන්ම අහන්නට ඉන්න දෙවියන් වහන්සේ. ඔබ ඒක විශ්වාස කරන්න. සමහරක් වෙලාවට දෙවියන් වහන්සේ අපේ යාඥාවන් වලට උත්තර දීමට උනන්දුවක් දක්වන්නේ නැහැ කියලා අපිට හිතේ. නේ මැලිකමක් දක්වයි කියන එක අපිට හිතේ. හැබැයි යාඥාවට උත්තර ප්‍රමාද වෙන්නේ දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙනවා අපේ ඇදහිල්ල සහ අපේ වෙනස් වීම උන්වහන්සේක් දකින්නට ඕන නිසා. යාඥාවේ නොපසුබට උත්සාහය අපේ ජීවිතය පරිවර්තනය කරන්න. තව දුරටත් දෙවියන් වහන්සේට ලං කරන්නට උන්වහන්සේ අපිව පාවිච්චි කරනවා. යාඥාව දෙවියන් වහන්සේ අපේ චරිතය ගොඩනගන්නට, අපේ චරිතය ඉදිරියට ගේන්නට උන්වහන්සේ ගොඩනගනවා. දෙවියන් වහන්සේ අපේ හදවත් තුල යාඥාව තුලින් තව දුරටත් උන්වහන්සේ ළඟට ගේන්නට උන්වහන්සේ ක්‍රියාත්මක වෙනවා. යේසුස් වහන්සේ ඔබට මතක නම් ගෙට්සෙමන නුවරේදී උන්වහන්සේ එකම වචනය සහ එකම අදහස නැවත ගේනවා. උන්වහන්සේ කියනවා පාවුල් තුමත් තුලින් කතා කරලත් අපිට කියනවා පීඩාව ඇතුළතදී නොකඩවා යාඥා කරන්න. පරීක්ෂාවට නොයැටෙන පිණිස නොකඩවා යාඥා කරන්න කියලා යේසුස් වහන්සේ කියනවා. අර විනිශ්චයකාරයා ඔහු හරි අසාධාරණ. නේ? ඔහු අනිත් අය ගැන කල්පනා කරපු කෙනෙක් නෙමෙයි. නමුත් ඒ කාන්තාව එච්චර කැත චරිත ලක්ෂණ තියෙන පුද්ගලයෙක්ගේ ළඟ පවා ගිහිල්ලා Tamanගේ වැඩේ කරගන්න ඇය ක්‍රියාත්මක වුණා. අපිට ඉන්නේ එහෙම විනිශ්චයකාරයෙක් නෙමෙයි. එහෙනම් අපිට ඉන්න විනිශ්චයකාරයා සාධාරණ දෙවියන් වහන්සේ. අර විනිශ්චයකාරයා අර උපමාවේ හිටපු කෙනා හරි අසාධාරණ. හැබැයි අපිට ඉන්නේ සාධාරණ විනිශ්චයකාරයෙක්. ඒ උපමාවේ හිටපු විනිශ්චයකාරයාට මේ වැන්දබුව ගැන උනන්දුවක් තිබෙන්නේ. එයාට සලකන්න ඕනේ කියලා හිතුන්නේ. අර කරදරේ හින්දානේ කලේ. නමුත් අපිට ඉන්න දෙවියන් වහන්සේම නෙමෙයි. අපි ගැන උනන්දුව දක්වන කෙනෙක්. අපි ගැන සලකන දෙවියන් වහන්සේ කෙනෙක් අපිට ඉන්නේ. ඒ වගේම තමයි මේ වැන්දබුවට හිටපු විනිශ්චයකාරයා හරි ආත්මාර්ථකාමී. තමා නිදහස් වෙන්න ඕනේ නිසා තමයි උත්තර දුන්නේ. අපිට ඉන්න දෙවියන් වහන්සේ එහෙම නෙමෙයි. අපිට ඉන්න දෙවියන් වහන්සේ අපේ යහපත උදෙසා අපිට ආශිර්වාද කරන අපේම යහපත උදෙසා ක්‍රියාත්මක වෙන යේසුස් වහන්සේ පෙන්වන අපිට ඉන්න දෙවියන් වහන්සේ ඒ වගේ. ඒ නිසා යේසුස් වහන්සේ මේ උපමාව විවර කරද්දී ප්‍රශ්න තුනක් අහනවා ගෝලයන්ගෙන්. පළවෙනි ප්‍රශ්නය. දෙවියන් වහන්සේ දිවාරය අයදින අයගේ හඬ පිළිගන්නේ නැද්ද? ගෝලයන්ගෙන් අහනවා. මම ඔබට කියනවා අධෛර්යමත් නොවි නොකඩවා යාඥා කරන්න. මේ වැන්දබුව ගිහිල්ලා අර අසාධාරණ විනිශ්චයකාරයෙක් ඉස්සරහා කන්නලව් කරා වගේ ඔබ දැන් සාධාරණ දෙවියන් වහන්සේ ඉස්සරහා යාඥා කරන්න. ඒ දෙවියන් වහන්සේ ඔබ දිවාරය යදින හඬ අහන්න නැතුව ඉන්නවද? අහනවා උන්වහන්සේ. යුක්තිය බලාපොරොත්තුෙන් සිටින දෙවියන් වහන්සේ පිළිගන්නවා යුක්තියට ප්‍රේම කරන මිනිස්සුන්ගේ හඬ උන්වහන්සේ පිළිගන්නවා. දිවාරය නොබලා උන්වහන්සේ අපේ හඬ අහගෙන ඉන්නවා. ඒක තමයි අපිට ගීතාවලිය පොතේ අපිට දෙන ශක්තිය. උන්වහන්සේට නිදි ගැන්මක්වත් නිදි බරවීමක්වත් නැහැ. උන්වහන්සේ අපේ හඬ අහන දෙවියන් වහන්සේ. ඒ වගේම තමයි යාඥාව උන්වහන්සේගේ මතකයේ තියෙනවා. අපේ හඬ උන්වහන්සේගේ මතකයේ තියාගෙන උන්වහන්සේ අපිව පිළිගන්නවා. දෙවෙනි ප්‍රශ්නේ යේසුස් වහන්සේ අහනවා. තමන් තෝරාගත් වුන් සඳහා උන්වහන්සේ යුක්තිය යුතු නොකරසේක. ඔබව තෝරාගත් දෙවියන් වහන්සේ. එහෙනම් ඔබට ඔබගේ යාඥාව අනුව යුක්තිය ඔබට ඉටු කරන්න නැද්ද? පීඩාව සහ ගින්නේ සිටින අය නොපසුබසින උත්සාහය සහ යාඥාවෙන් උන්වහන්සේට ලං වෙද්දී උන්වහන්සේ ඒ යාඥාවට අහන්නට යනවා. ඒ යාඥාට ඇහුම්කන් දෙන්නට යනවා. දෙවියන් වහන්සේ අයුක්ති සහගත විනිශ්චයකරුවා හා සමාන නොවන නිසා උන්වහන්සේ අපේ හඬ අහන්න යනවා. එබැවින් අපි සියල්ල ධර්මිෂ්ඨ ලෙස විසඳන දෙවියන් වහන්සේ ගාවට අපි ලං වෙන්නට අවශ්‍යයි. අවසාන ප්‍රශ්නේ යේසුස් වහන්සේ අහනවා. උන්වහන්සේ ඔවුන් ගැන බොහෝ නොවිසනසේක්ද? උන්වහන්සේ ඉවසගෙන කොපමණ ඒ ආඥාවන් අහන්නට යනවද? යේසුස් වහන්සේ මේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ
සහ ඒ විනිශ්චයකාරය අතර උන්වහන්සේ සංසන්දනය කරලා අපිට අරගෙන එනවා ලස්සන දෙයක්. අපේ දෙවියන් වහන්සේ පුදුමාකාර විනිශ්චයකාරයෙක්. අපි යන්නේ පරිපූර්ණ යහපත් චරිතයක් තියෙන දෙවියන් වහන්සේ ගාවට. අපි යන්නේ දරුවන්ගේ හඬ අහන්න බලාගෙන ඉන්න දෙවියන් වහන්සේ ගාවට. අපි යන්නේ කාරුණික සහ ප්‍රේමාන්විත හදවතක් තියෙන දෙවියන් වහන්සේ ගාවට. අපි යන්නේ අපිව හඳුනන, අපි එද්දිම අපි කවුද කියලා අපිව හොඳටම හඳුනන දෙවියන් වහන්සේ ගාවට. ඒ වගේම අපි යන්නේ මිත්‍ර වූ යේසුස් වහන්සේ හඳුන්වා දුන්න ඒ සර්ව බලධාරී දෙවියන් වහන්සේ ගාවට. අපි යන්නේ අපිව ධෛර්යමත් කරන යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගාවට. ඒ වගේම තමයි අපි යන්නේ අපේ අයිතිය වෙනුවෙන් අපිට කළ යුතු දේ පිළිබඳව කල්පනා කරන ආදරණීය පියාණන් වහන්සේ ගාවට. යේසුස් වහන්සේ අවසානයේ පුදු ප්‍රකාශයක් ඉදිරිපත් කරනවා. මේ ප්‍රකාශය බොහෝ වෙලාවට දේශකයෝ පාවිච්චි කරන ඔබ අහලා ඇති. උන්වහන්සේ උන්ට වහම යුක්තිය ඉටු කරනසේකයි ඔබට කියේ මෙසේ වුවද මනුෂ්‍ය පුත්‍රයාණන් වඩින කල මෙහි පිට ඇදහිල්ලා ඇති අය උන්වහන්සේට සම්බව වෙනු ඇත. මෙන්න ප්‍රශ්නයක් අහනවා. යේසුස් වහන්සේ නැවත වතාවක් පැමිණෙද්දී මේ පොළොවේ අපිට ඇදහිල්ලා හම්බ වෙයිද කියලා යේසුස් වහන්සේ අහනවා. මේ මොකද්ද මේ අහන ප්‍රශ්නේ යේසුස් වහන්සේ? දැන් අපි මේ ජීවත් වෙන්නේ ස්මාර්ට් ලෝකයක නේ. අපි අද Zoom වලින් ඇවිල්ලා තියෙනවා. නිකන් ඔබ බලන්න මේ මොන හරි දෙයක් අපි ඉන්ටර්නෙට් එකේ හොයද්දී කොච්චර වෙලාවක් අපිට ඉන්න පුළුවන්ද බලාගෙන අපි හොයන දේවල් එනකන් අපිට. පොඩ්ඩක් එක පැත්තකට දාමුකෝ. දැන් අපි ඒ කාලේ ඉඳන් අපි චූටි කාලේ ඉඳන් අහපු වචනේ තමයි විනාඩි 2යි. නූඩල්ස් එක හදාගන්න යන්නේ විනාඩි 2යි. වැඩි වෙලාවක් ගත කරන්න. ඉක්මනට දේවල් අපි ඕන යුගයක තමයි ඉන්නේ. අපිට ඕනේද ටක් ගාලා කතා කරා අපි කෙන්න ගත්තා. අපි මොන හරි ඉල්ලුවද ඉක්මනට ඕනේ. එහෙම දුන්නේ නැත්නම් අපේ ප්‍රතිචාරය අනිත් පැත්තට යනවා. නේ? සමහරක් වෙලාවට අපේ දරුවෝ එහෙම අපේ මොන හරි ඉල්ලුවාම අපිට ඒක දෙන්න පරක් වුණා නම් කොහොමද? 1 2 කරයි, පොලේ ගායි, කෑ ගායි. අපි එහෙමයි. අපි සමහරක් වෙලාවට අපිට ඉවසීම නැහැ. බලාගෙන ඉන්න එක අමාරුයි. ෆෝන් එකේ මොන හරි ඔබලා බලාගෙන ඉද්දි ඒක එන්න ටික වෙලාවක් යද්දි අපිට තරහයි. ඇයි මේක එන්නේ නැත්තේ? ඉවසීම නැහැ. යාඥාව ඇතුලේ එහෙම බෑ. නොකඩවා අධෛර්යමත් නොවී යාඥා කරනවා. සමහරක් වෙලාවට දෙවියන් වහන්සේ අපි යාඥා කරලා අනිත් අනින් අපිට උත්තර දෙයි. සමහරක් වෙලාවට සමහර කාරණාවෙන් වෙලුවෙන් අපිට බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඒකයි උන්වහන්සේ උගන්වන්නේ. අධෛර්යමත් වෙන්න එපා. නොකඩවා යාඥාවේ ඔබ නිරත වෙන්න. නොකඩවා යාඥාවේ ඔබ නිරත වෙන්න. ස්මාර්ට් යුගයේ ඉන්න අපිට බයිබලයේ චරිත අභියෝග කරන්න පුදුම විදියට. අපි උප්පත්ති පොතේ 25 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි පදයට ගියොත් උප්පත්ති 25 කතා කරන්නේ බයිබල් ඉතිහාසයේ අපිට හම්බ වෙන දෙවනි පොරොන්දුව ලැබපු givisumට යටත් වෙච්ච ආදි පියවරයෙක් ගැන. ඒ තමයි ඊසාක් තුමා. ඊසාක් තුමාගේ ජීවිතය ගැන අපි අවධානය යොමු කරද්දී එයාගේ තාත්තා තමයි ආබ්‍රහම් තුමා. ආබ්‍රහම් තුමාගේ ජීවිතයේ දැකපු නැති පුදුම ලක්ෂණයක් ඊසාක් තුමාගේ ජීවිතේ අපි දකිනවා බයිබලයේ අධ්‍යයනය කරලා. මොකද්ද දකින ලක්ෂණය තමයි ගැඹුරු යාඥාවක්. ඊසාක් තුමාගේ භාර්යාව රෙබෙකා. එයා වඳ කාන්තාවක්. අපි දන්නවා අපේ බයොලොජිකලි එහෙම නැත්නම් ශාරීරිකව යම් හේතු කාරණාවක් නිසා කාන්තාවක් වඳභාවයට පත් වෙන්නට පුළුවන්. දැන් ඊසාක් තුමා විවාහ වෙද්දි වයස ඔහුට අවුරුදු 40යි. බයිබලයේ ඒක සඳහන් වෙනවා උප්පත්ති 25 වෙනි පරිච්ඡේදයේ. අවුරුදු 40 දී ඔහු විවාහ වෙද්දී ආයෙ ටිකක් පල්ලහැට කියවගෙන යද්දී අපිට පේනවා ඔහුට දරුවෝ, ඔහුගේ භාර්යාවට දරුවෝ හම්බ වෙන්නේ ඊසාක්ට අවුරුදු 60 දිලු. ඒ කියන්නේ අවුරුදු 20ක් දරුවන් නොලබා ඉඳලා තියෙනවා. අවුරුදු 20ක් දරුවන් නොලබා ඊසාක් සහ රෙබේකා කියන පවුලේ ඉඳලා තියෙනවා. දැන් මේ ඊසාක් තුමා හොඳ රහගන්න. මේ ඊසාක් තුමා එකම කාරණාවක් වෙනුවෙන් උප්පත්ති 25 21 වෙනි පදයේ කියනවා බැගෑපත්ව යාඥා කරා කියලා. එකම කාරණාවක් ගැන අවුරුදු 20ක් බැගෑපත්ව
දෙවියන් වහන්සේට යාඥා කරා. අවුරුදු රුපියල් 20ක් එක දිගට 100 ගානට පැකේජ් එකක් තියෙනවා. එක දිගට අවුරුදු 20ක් එකම බෙල් කාරණාවක් එකේ 300 කීයද? දැන් ඒ කාරණාව අපේ ජීවිතයට අපි ගත්තා. දෙවියන් වහන්සේ අපිට පෙන්නනවා දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ඉස්සරහා අපි කොපමණ කාලයක් අපි යාඥාවෙන් ඉන්නට අවශ්‍ය වෙනවද? අපි කොපමණ කාලයක් දෙවියන් වහන්සේ ඉස්සරහා ඉන්නට අවශ්‍ය වෙනවද? ඔව්. බලන්න අවශ්‍ය. අපි ලංකාවේ නතරක් ඉන්නේ. ඕකේ. ඒ නිසා අපේ යාඥාවට අපි මේ කල් ගන්න එක අපේ යාඥාවට ඉඩ හරින එක දවස ගානේ පරක් වුණා උත්තරෙන්න අවුරුද්දක් දෙකක් ගියත් ඔබ ඒ ගැන දුක් වෙන්නට හදන්න. දෙවියන් වහන්සේ ඔබගේ හඬ අහනවා. ඊසක් ගැන කතා කරද්දී මේ කාරණාව අපිට ගොඩක් වෙලාට කිලිහෙනවා. එහා අවුරුදු 20ක් එකම කාරණාවක් ගැන යාඥා කරනවා. ඔබ මම මේ ප්‍රශ්නේ අහලා ඉවර කරන්න. ඔබ එකම කාරණාවක් ගැන අවුරුදු කීයක් යාඥා කළා කියලා. ඔබ එකම කාරණාවක් ගැන ඔබ අවුරුදු කීයක් යාඥා කළා. ඊසක් අවුරුදු 20ක් එකම කාරණාවක් ගැන යාඥා කරා. එකම කාරණාව. හැබැයි දෙවියන් වහන්සේගේ උත්තරේ කොහොමද දන්නවද ඔහුට එන්නේ? ඩබල් වෙලා. දෙවියන් වහන්සේගේ උත්තරේ ඔහුට එන්නේ ඩබල් වෙලා. ඔබ මන් ධෛර්යමත් කරන ප්‍රේමවන්තයෙක්. ඔබ සමහරක් වෙලාවට මේ අර අපේ වචනින් කියන්නේ කොළඹෙන් පිට දුරේ ඉන්න අය වෙන්නට පුළුවන්. හැබැයි දෙවියන් වහන්සේ පත් කරපු දාසය ඔබට ඇවිල්ලා තියෙනවා මෙතොදිස සභාවෙන් සේවය කරන්න. ඔවුන් ඔබව ධෛර්යමත් කරයි තව දුරටත් යාඥාවට. අද උදෑසන මම ඔබව ධෛර්යමත් කරනවා දේව වචනේ. යාඥාවේ හදවත ඔබෙන් අහිමි කරගන්න එපා. බාධක අමාරුකම් ප්‍රශ්න කරදර ඒ යාඥා කරන එක නතර කරන්න. ජේසුස් ගැන අපිට ඒකයි. නොනවති අධෛර්යයටපත් නොවේ. නොකඩවා යාඥා කරන්න. ඔබේ ඇදහිල්ල නැති නොවන පිණිස ඔබේ ඇදහිල්ලට අභියෝගයක් නොවන පිණිස ඔබ යාඥාව අතහරින්න. යාඥා කරන්න දෙවියන් වහන්සේ පුදුම කාරණාවල් ඔබේ ජීවිතේ ඉටු කරන්නට. ඒ නිසා ඔබට දේව ආශිර්වාදය. ඒ ඇදහිල්ල නැති නොවන පිණිස දේව අනුග්‍රහය ඔබේ ජීවිතයට අයිති වේවාවයි කියලා මේ උදෑසන මම ඔබට ප්‍රාර්ථනා කරනවා. ඔබට ජීවිතය. හොඳයි ස්තුතිවන්ත වෙනවා පින්වත් සහෝදරයාට අද දවසේ අපව යාඥාව තුළ ශක්තිමත් වීම ගැන දේව වචනයෙන් අපිට ඉගැන්වීම ගැන අපි සියලු දෙනා යාඥාවෙන් බාර වෙමු. උන්වහන්සේගේ වචනේ ඇසූ දේ සම්පූර්ණ කරන පිණිස අපි යාඥා කරමු. ශුද්ධ ජීවමාන දෙවි ස්වාමිනී අපි ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතිය කියනවා ප්‍රශංසා කරනවා. ඔබ වහන්සේ අපේ පියාණන් වහන්සේ නිසා. ඔබ වහන්සේත් එක්ක කතා කරන්න අපි දුර්වල වෙනකොට ස්වාමිනී අපිව ශක්තිමත් කරන ආදරණීය තාත්තා ඔබයි. ස්තුතියි ස්වාමිනී. පියාණන් වහන්සේගේ කරුණාවත් ආශිර්වාදයක් මඟ පෙන්වීම මේ මොහොතේ පටන් ඉදිරියට අපිට දෙන්න. ඔබ වහන්සේ තුළ ශක්තිමත් වෙන්න. ඔබ වහන්සේ තුළ ආශිර්වාද ලබන්න. ඔබ වහන්සේ තුළ ඔබ වහන්සේගේ මඟ පෙන්වීම ස්වාමී. පියාණන් වහන්සේගේ දාසය ප්‍රකාශ කළ ලෙස යාඥාවේ ශක්තිමත් ධෛර්යමත් රැඳෙන්න ඔබ වහන්සේ අපිට ශක්තිය දෙන්න කියලා ආයදෙමින් අද දවසේ ඔබ වහන්සේගේ අත්වලට අපි යටත් වෙනවා බාර ගන්නවා. යේසුස් වහන්සේගේම නාමයෙන්. ආමෙන්. දැන් අපගේ ස්වාමීන් වන යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාව, පියව් දෙවියන් වහන්සේගේ ප්‍රේමය, ශුද්ධාත්මයන් වහන්සේගේ සැනසීම සහභාගීත්වය අප සියලු දෙනා සමග මුළු විශ්වයේ මැවිල්ල සමග පවතින සේක්වා. ආමෙන්. හොඳයි අපි නැවත වාරයක් අපි උමා සහෝදරයාට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම සහභාගී වූ හැම දිනාට දෙවි පියාණන් වහන්සේගේ